මුලින් ඉඳලම ඉංග්‍රීසි ඉගෙන ගන්න උනන්දුව උමනාව තියෙන කෙනෙක්ට මේ වාක්‍ය විස ගොඩක්ම වැදගත් වෙනවා. ඔයාට ඉදිරි අනාගතයට ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. දැන් ඔයා මේ කම්පියුටර් එකට ගෙවන්නේ කොහොමද? වාරික වශයෙන් ගෙවනවද? එහෙම නැත්නම් සම්පූර්ණ මුදල එකපාර දීලා කම්පියුටර් එක ගන්නවද? How did you pay for this computer? How did you pay for this computer? ඔයා කොහොමද මේ කම්පියුටර් එකට ගෙවන්නේ? කොහොමද කම්පියුටර් ගෙවලා ගන්නේ? The car accident was very bad. දැන් වාහන දෙකක් හැප්පුණා කියලා හිතන සමහරලාට වාහන හැප්පුණා කියලා නෑ, හැප්පුණාට ලොකු ඩැමේජ් එකක් වෙන්නේ නෑ. නමුත් මෙතන වෙලා තියෙන්නේ ලොකු ඩැමේජ් එකක් වෙලා තියෙනවා. ඒක තමයි the car accident was very bad. ඒ කියන්නේ සමහරට කෙනෙක් දෙන්නෙක් ජීවිතේ නැති වෙන්නත් ඉඩ දෙන්න ඇති. The car accident was very bad. කාර් අනතුර ගොඩක් නරක විදියට බලපෑවා කියන එක මෙතන කියන්නේ. يعني ගොඩක්ම අනතුර දරුණුයි කියන එක. Why do you want to be a nurse? ඔයාට ඇයි නර්ස් කෙනෙක් වෙන්න ඕන වුනේ? දැන් සමහර අය ඉන්නවනේ ගොඩක්ම එක එක අයට සලකන්නේ, මම කියන්නේ රෝගීන්ට වගේ සලකන්නේ. උපස්ථාන කරන්න ගොඩක් කැමති අය ඉන්නවනේ. ඒ වගේ කෙනෙක් නර්ස් කෙනෙක් වුණාට ඇත්තටම ගොඩක් හොඳයි. මොකද ඒ රෝගියාට උනත් හරි හොඳට සලකන නිසා. Why do you want to be a nurse? ඇයි ඔයාට නර්ස් කෙනෙක් වෙන්න උවමනා වුනේ? සාමාන්‍ය ජීවිතයක් ගත කරන කෙනෙක් නම් සාමාන්‍යයෙන් කැමරට පස්සේ අතුරුපස ගන්නව ගොඩක් අඩු. නමුත් හෝටල් එකකට එහෙම ගියාට පස්සේ එහෙම නැත්නම් ලොකු ෆැමිලිස් වල අය ගොඩක් වෙලාවට අතුරුපස කියන එක අනිවාර්යයෙන්ම කැමරට පස්සේ ගන්නවා. I like desserts with fruit. I like desserts with fruit. ඒ කියන්නේ fruit පළතුරුත් එක තියෙන dessert ගන්න තමයි ගොඩක්ම කැමති. dessert එක ගන්න කැමති පළතුරු. ඒකට පළතුරු කියන එක හානියක් නෑ නේ ඇඟට. කිසිම අපි කියන්නේ කිසිම කෘතිම දෙයක් නෑනේ. පළතුරු වල ගොඩක් හොඳ ගුණයන්ගයක් තියෙන නිසා තමයි ගොඩක් වටිනවා. I like desserts with fruit. ඔයා කායගේ කොහෙට හරි ගමනක් යනවා කියලා හිතන්නකෝ. එයා නොදන්න පළාතක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන කායගේ හරි පාක් කරන්න. ඉතින් ඉන්න කෙනෙක්ගෙන් ඔයා අහලා බලනවා, අවසර ඉල්ලනවා. Could I park my car here? Could I park my car here? මගේ කාර් එක මෙතන පාක් කරන්න පුළුවන්ද කියලා ඔයා අහනවා. Did you invite him? ඔයා එයාට ආරාධනා කළාද? බර්ත්ඩේ පාටියක් වගේ තිබ්බොත් මොනවාම හරි පාටියක් ස්පෙෂල් ඉවෙන්ට් එකක් වුණොත් අපි ගොඩක් දුරට ආරාධනා කරන්නේ අපිට ළඟින්ම හිතවත්ම කිට්ටුවෙන් ඉන්න අයට තමයි ගොඩක් ආරාධනා කරන්නේ. Did you invite him? ඔයා යාට ආරාධනා කළාද? අපි දවක වෙනස් විදිහකට කියනවා නම් අපි ඒගොල්ලන්ට ආරාධනා කරාද කියලා කොහොමද අහන්නේ? Did you invite them? Did you invite them? ඔයා එයාලට ආරාධනා කළාද? Who did you meet? Who did you meet? ඔයා කවුද මුණ ගැහුනේ? ඔයා කවුද හම්බුනේ? ඔයා ගිහිල්ලා කවුද හම්බුනේ? දැන් ඔයා ටවුමට යනවා කියලා ගියානේ කවුරු හරි හම්බෙන්න කියලා කවුරු හම්බෙන්නද ඔයා ගියේ? Who did you meet? කවුද ඔයා හම්බුනේ? නිවාඩු පාඩුවක් තියෙන වෙලාවක මට ඔයාගේ ගෙදර ඇවිල්ලා යන්න එන්න පුළුවන්. ඔයාගේ ලිපිනය මොකද්ද? ඔයාගේ ලිපිනය මොකද්ද? What is your address? What is your address? ඔයාගේ ලිපිනය මොකක්ද? දැන් අපි ඔක අහනවා නම් නිකමට හරි එයාගේ ලිපිනය මොකද්ද? ඇයගේ ලිපිනය මොකද්ද? What is her address? What is her address? ඇයගේ ලිපිනය කොමක්ද? Did you live there? Did you live there? ඔයා එහෙ ජීවත් වෙලා හිටියද? පදිංචි වෙලා හිටියද කියලා අහනවා. දැන් පුංචි කාලේ ඉඳලා ඉන්නේ නම් මම නම් ජීවත් වෙන්නේ මෙන්න මෙහි. මම නම් ජීවත් වෙන්නේ මෙන්න රත්නපුරේ. මම නම් ජීවත් වෙන්නේ කොළඹ. එහෙම කියලා කියනවා. Did you live there? ඔයා එහෙ ජීවත් වෙලා හිටියද? ජීවත් වෙලා හිටියද? Do you like playing chess? Do you like playing chess? ඔයා chess සෙල්ලම් කරන්න කැමතිද කියලා අහනවා. දැන් නිකමට හරි chess සෙල්ලම් කර කර ඉන්නවා නම් එතකොට කෙනෙක් අහන්න පුළුවන් ඔයාගෙන් ඔයා chess සෙල්ලම් කරන්න කැමතිද? Do you like playing chess? ඊට පස්සේ කැරම් සෙල්ලම් කරන්න කැමතිද කියලා අහන්නේ කොහොමද? Do you like playing carom? Do you like playing carom? ඔයා කැරම් වලට කැරම් සෙල්ලම් කරන්න කැමතිද? Do you like playing cricket? Do you like playing cricket? ඔයා ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමතිද? ඔයාගේ තාත්තා මොකද්ද කරන්නේ ජොබ් එක? මම ඇත්තටම දන්නේ නැහැ මොකද්ද ඔයාගේ තාත්තා කරන්නේ කියලා. මම දැකලත් නැහැ මොකද්ද කරන්නේ කියලා. ඒතකොට ඔයා කියනවා he is a police officer. He is a police officer. එයා පොලිස් නිලධාරියෙක්. එයා පොලිස් නිලධාරියෙක්. අපි කොහොමද හමුදා නිලධාරියෙක් කියලා කියන්නේ? He is a army officer. He is a army officer. ඔහු හමුදා නිලධාරියෙක්. ගමනක් යන්න හදනකොටම අහනවා ඔයා කවද්ද එන්නේ? ඔය ගමන ගිහිල්ලා ඔයා කවද්ද එන්නේ? When are you coming back? When are you coming back? ඔයා කවද්ද එන්නේ? අපි දැන් ওই විදිහට අහනවා නම් එයා කවද්ද එන්නේ? එයා කවද්ද එන්නේ? When is he coming back? When is he coming back? එයා කවද්ද එන්නේ? This book is about history. This book is about history. මේ පොත ඉතිහාසය ගැන. මේ පොතේ සඳහන් වෙලා තියෙන ඉතිහාසය ගැන. This book is about English. මේ පොත ඉංග්‍රීසි ගැන තමයි ලියවිලා තියෙන්නේ. ඉංග්‍රීසි විෂය ගැන තමයි ලියලා තියෙන්නේ. This book is about English. දැන් ඔයාගේ නංගි මොකද කරන්නේ? ඔයාගේ නංගි දැන් මොකද කරන්නේ ජොබ් එක කියලා අහන. එතකොට ඔයා කියනවා my sister is a doctor. My sister is a doctor. දැන් ඉංජිනේර කෙනෙක් නම් my sister is an
engineer. My sister is an engineer. නිකමට හරි nurse කෙනෙක් වුණා නම් my sister is a nurse. My sister is a nurse. ඒ විදිහට තමයි කියන්න උනා. How did you spend your free time? අපි නිතරම වගේ ඉන්ටර්විව් එකකට ගියාම උනත් අහන දෙයක් තමයි මේක. මොකද ඔයා ෆ්‍රී ටයිම් එක එහෙම නැත්නම් ඔයාගේ නිදහස් වෙලා වැඩක් කරන්නේ නැතුව නිකන් ෆ්‍රී එකේ ඉන්න වෙලාව ඔයා මොනවද කරන්නේ? How did you spend your free time? How did you spend your free time? ගොඩක් අය නම් කරන්නේ ගේම් ගන්න එක ඒ වගේ දේවල්. නමුත් ඊට වඩා වැදගත් වැඩක් දෙයකට හිත යොමු කරනවා නම් ගොඩාක්ම හොඳයි. How did you spend your free time? He is perfect as a teacher. He is perfect as a teacher. එයා ගුරුවරයෙක් වශයෙන් ගත්තොත් නම් ගොඩක්ම හොඳයි. ගුරුවරයෙක් වශයෙන් ගත්තොත් නෝ ගොඩක් හොඳයි. හේතුව තමයි දැන් නිකමට හරි ළමයි උනත් ඉගෙන ගන්න ගොඩක් උනන්දු කරනවා. ඒ වගේම එයා කියන කරන දේවල් ගොඩක් පැහැදිලි ළමයින්ට. ළමයිනුත් ගොඩක් විෂයට අදාළ ලකුණු ප්‍රමාණය වැඩි වෙනම උනත් ගන්නවා. ඒක නිසා තමයි කියන්නේ he is a perfect as a teacher. He is a perfect as a teacher. He is very handsome. He is very handsome. Handsome කියලා කියන්නේ සාමාන්‍ය පිරිමි කෙනෙක් ගත්තොත් හැඩරුවෙන් හරිම ලස්සනයි නම් ගොඩක් handsome කඩවසම් කියලා කියනවා. ගෑනු ළමෙක් වගේ වුණා නම් කියන්නේ beautiful කියලා. He is very handsome. එයා ගොඩක් කඩවසම්. එයා ගොඩක් ගඩවසම්. ගොඩක් අයගේ හිත ඇදලා යන රූපයක් තමයි යාට තියෙන්නේ. The teacher is in the school. The teacher is in the school. ගුරුවරයා ඉන්නේ පාසලේ. එහෙම නැත්නම් ගුරුතුමා ඉන්නේ පාසලේ. දැන් උගන්වන ගමන් තමයි ඉන්නේ කොහොම හරි. ඒක නිසා තමයි මෙහෙම කියලා තියෙන්නේ. The teacher is in the school. The teacher is in the school. පුටුව තියෙන්නේ කාමරේ. පුටුව තියෙන්නේ කාමරේ. The chair is in the room. The chair is in the room. අපි නිකමට හරි කියන්නේ ටේබල් එකේ. නැත්නම් මේසේ තියෙන්නේ කාමරේ. The table is in the room. The table is in the room. මේසේ තියෙන්නේ කාමරේ. Where is the chair? මං කලින් දුන්න උත්තරේට ප්‍රශ්නේ මේක තමයි. Where is the chair? පුටුව කොහෙද? පුටුව කොහෙද? ඔයා එකපාරට ඇවිල්ලා බලනකොට මෙතන තිබුණ පුටුව කොහෙද නැහැ. වෙන කොහෙට හරි ගිහිල්ලා. එහෙම නැත්නම් ගිහිල්ලා දාලා. Where is the chair? පුටුව කොහෙද? පුටුව කොහෙද?